සුබ දවසක් ඔයාලට. දැන් වෙලාව 7:50යි. අපි දැන් ඉන්නේ ෆිරෙන්සි සාන්තා මාරියා නොවෙල්ලා ස්ටේෂන් එකේ. අපි දැන් යනවා මිලානෝයට. මිලානෝයට ගිහිල්ලා කියන්නම් අපි කොහෙද යන්නේ කියලා. මොනවද හම්බුනේ? අපිට හම්බුණා ට්‍රේන් එකේ කට්ටියගේ මොනවද මේ වතුර එකකුයි පොඩි බිස්කට් පැකට් එකක්. එච්චරයි අප්පා. දැන් කොහෙද ඉන්නේ? දැන් ඉන්නේ බොලොඤ්ඤා වල. බොලොඤ්ඤා ස්ටේෂන් එකේ ඉන්නේ පොළොව යට. මිලානෝ වලට ඇවිත් කෑමත් අරගෙන අපේ ඊළඟ ට්‍රේන් එක ළඟට ආවා. යන්නේ ස්විට්සර්ලන්තයේ සූරිෂ් කියන සිටියකට. මිලානෝ ඉඳලා සූරිෂ් සිටියකට ගිය ගමන නම් හරිම සුන්දරයි. ලස්සන වැව්, කඳු නිම්න ලෝකයේ දිගම දුම්රිය උමම් මාර්ගය පහු කරගෙන තමයි අපි සූරිෂ් සිටියකට ගියේ. ස්ටේෂන් එකට ඇවිත් එතනින් මිලානෝ වලට ඇවිත් එතනින් ස්විට්සර්ලන්තයේ සූරිෂ් සිටියකට ට්‍රේන් එකෙන් ආවා.
සූරිස් සිටි එකේ තමයි ඉන්නේ. පොඩක් බෝට් එකේ පොඩක් රවුමක් දාලා යනවා. මොකද මේ අපිට වීඩියෝ කරගන්න බැරි වුණා මේ කලින් අපි රූම් එකට ගිහිල්ලා බැගේජ් තියලා ඊට පස්සේ බඩගිනි කන්නත් ඕනේ. අනික මෙහි සිටුේෂන් එක දන්නේ නැහැනේ අපි කොහොමද කියලා. ඉතින් ඒක නිසා පොඩ්ඩක් අපිට වීඩියෝ කරගන්න බැරි වුණා. දැන් තමයි වීඩියෝ කරගන්න හම්බුනේ. ඉතින් අපි පොඩ්ඩක් බලමු වටේ කොහොමද කියලා. දැන් ඉන්නේ බෝට් එකේ ඉස්සරහා කලින් ඉතින් ඊපස්සේ නම් වීඩියෝ කරේ අපි ගොඩක් ආව ඉස්සරහට බලන්න ඉස්සරහින් පාදිය ලස්සනයි දැන් අපි ගොඩක් වෙලා හිටියා බෝට් එකේ තව යන්න ඕන මේක ඩෙක් එක වටේම යනවා බෝට් එක හරි ලස්සනයි ගොඩක් රස්නෙත් නැහැ වතුර හින්දා වෙන්නත් ඇති නේද අනේ එක්කෝ මෙහි දේශගුණේ වෙනස් වෙන්න තියෙන්නේ හරිම ලස්සනයි මේ පැත්ත. ආට පේනවා ඇති කට්ටිය මේ කාලෙට විතරයි මොකද මේ මෙයාලට ඉන්න පුළුවන්. එනයිද අද අපේ ස්විස්ලන්ඩ් ට්‍රිප් එකේ පළවෙනි දවස ඉවරයි. දැන් වෙලාවට 7:00 වෙලා දැන් අපි රූම් එකට යනවා මොනවා හරි කාලා වීඩියෝ කරන එක මෙතනින් නවත්තනවා. ඒකත් දාසේ යන්න. අද ඉතින් අපි එන එක තමයි තියුනේ. ඇවිත් පොඩ්ඩක් ඉතින් මේ සූරිස් සිටි එකේ පොඩ්ඩක් බෝට් ට්‍රිප් එකක් ගිහලා අපි මේ වතුර මල බලන්න ඇවිල්ලා. මොකද අපිට ගොඩක් ඇවිදින්න බැර වුණා. මොකද මේ අපි හාට මෙහාට ගොඩක් ඔව් ඉතින් අපි දන්නේ නැහනේ මේ දන්නේ නැති සිටියක් ඉඳලා පොඩ හොයාගන්නත් අමාරු වුණා. ඔව් ඒක තමයි. එහෙනම් අපි මෙතන වීඩියෝ එක නවත්තනවා. අපි පොඩි වීඩියෝ ක්ලිප් එකක් දානවා තව ඉස්සරහට. අපි කතා කරන්නේ නැහැ. එහෙම වීඩියෝ එක ඉවර කරනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. හෙට අපි ලස්සන තැනකට යන්න ඉඳන් ඉන්නවා. ගොඩක් ලස්සන තැන. ගොඩක් ලස්සන තැන. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බ වෙමු. බයි. බයි.